Hello friends, ඉතින් කොහොමද ඔයාලට? ඉතින් අද අපි ගහන්න යන්නේ Horizon Driving Simulator කියන මෙන්න මේ සුපිරිම සුපිරි ගේම් එක බොයිස්. ඉතින් මේකේ තියෙන ඉතින් සුපිරිම BMW වර්ගයේ පරණ කාර් නම් මං හිතන්නේ, හරියටම දන්නේ නෑ ෆ්‍රෙන්ඩ්ස්, බොරු කියන්න එපා කියලා නම් කමෙන්ට් කරන්න එපා. ඉතින් බොයිස් දන්නේ නැති කමට තමයි කිව්වේ. ඉතින් මං හිතන්නේ එහෙම තමයි. අය ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මේකේ සුපිරියටම තියෙන ෆ්‍රෙන්ඩ්ස් කාර් එහෙම. ඉතින් අපි ප්ලේ කරලා බලමු එකක්. මං චුට්ටක් විතර ප්ලේ කරා බොයිස්. ඉතින් මං දන්නවා ෆ්‍රෙන්ඩ්ස් මේකේ ටිකක් විතර දේවල්. ඉතින් අපි යමු බොයිස්. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මේකේ මෙතන ඇක්සලරේටර් තියෙනවා. ඉතින් ඇක්සලරේටර් පා කරලා යන්න තමයි බොයිස් තියෙන්නේ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේක පට්ටම රියලිස්ටික් ෆ්‍රෙන්ඩ්ස්. මං හිතුවේ නෑ මෙච්චර රියලිස්ටික් වෙයි කියලා. මං ගහලා නෑ ෆ්‍රෙන්ඩ්ස් මෙච්චර හොඳ කාර් ගේමක් ඇත්තම කියන්නේ ෆ්‍රෙන්ඩ්ස්. මේක එක අවුලකට තියෙන ෆ්‍රෙන්ඩ්ස් චුට්ටක් හැරවෙනවා වැඩි වගේ බොයිස්. ඒ වුණාට පට්ටම රියලිස්ටික් බොයිස්. එහෙනම් දැක්කද ෆ්‍රෙන්ඩ්ස් හැරවෙනවා වැඩි වගේ චුට්ටක් දකුණු පැත්තට විතරයි බොයිස් ඒක තියෙන්නේ. ඉතින් පට්ටම අන්න ෆ්‍රෙන්ඩ්ස් ෆස්ට් රවුන්ඩ් එක දින්න බොයිස්. දැන් කොහෙද දන්නේ නෑ බොයිස් යන්න තියෙන කමක් නෑ අපි යමු. දැන් අපි අනිත් පාරට දාගමු බොයිස්. ආයි මේක පට්ටම ගේම් එක තමයි බොයිස්. අඩෝ කසුත් ගලනවා. මං හිතුවේ නෑ බොයිස් එච්චර රියලිස්ටික් කියලා. අඩෝ පට්ට රියලිස්ටික් බොයිස්. අඩෝ පට්ටම ගේම් එක. අපි බලමු බොයිස් මෙතනට ගිහිල්ලා. ඒකේ හැරවෙන සීන් එක විතරයි ෆ්‍රෙන්ඩ්ස් අවුලකට තියෙන. හරි. අපි ෂෝ ඉවෙන්ට්, ෂෝ ඉවෙන්ට් වලට ගිහිල්ලා ඉවෙන්ට් එකක් බලමුකෝ බොයිස්. හරි දැන් මම මේ හදන්නේ ඉවෙන්ට් එකට යන්න තමයි. ඉතින් අපි බලමු ඉවෙන්ට් එකටත් ගිහිල්ලා මොන වගේද කියලා ආතල් එක. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. හරි ෆ්‍රෙන්ඩ්ස් දැන් ඉවෙන්ට් එක තමයි පටන් ගන්නෙ. මේ ඉස්සරහම තියෙන කාර් එක තමයි ෆ්‍රෙන්ඩ්ස් පට්ටම කාර් එක. ලයින් අඩෝ ඉන්න ගින්දරක් දාන බොයිස්. අඩෝ පට්ට. එන්න අපි යමු බොයිස්. ඒ දැන් ෆ්‍රෙන්ඩ්ස් මම මේ හැම කාර් ගේම් එකකම අපේ කැරක්ටර් එක විතරක් අවසානට තියෙන්නේ. ඒක මහා කැත වැඩේ හැබැයි. යකෝ මාව පාස් කරන්න බෑ යකෝ මං හෙන වැඩ්ඩෙක්. ඒක කාර් හොඳ උනායි කියලා නෑ බොයිස්. අම්මා කැත වැඩ කරන්න බෑ බොයිස්. කැත වැඩ යන්නේ අමන් නෑ අපි යමු. නෝ ෆ්‍රෙන්ඩ්ස් මම අවසාන මං හිතන්නේ කෑ අනේ අර උන් වැඩේ බොයිස්. අපි යමු ඒ කඩාගෙන යන්න ඕන. අන්න ඉස්සරහින් යනවා බොයිස් තව යමු. ඉතින් අපි යමු කොහොම හරි. කඩාගෙන යන්න ඕන ඉතින්. ඒකේ ගියර් එහෙම පට්ටට තියෙනවද දන්නේ නෑ බොයිස්. 100 ගානට යනවා හැබැයි. 100 ගාන නම් මදි. ඉතින් 500 ගානකටවත් යන වාහනයක් ගන්න ඕන බොයිස් හොඳ. මේ මං මෙච්චර හොඳ ගේම් එකක් නම් ගහලා නෑ. මේක ඕෆ්ලයින් බොයිස්. ඕෆ්ලයින් එක මං මෙච්චර හොඳට ගහලා නෑ බොයිස්. ඉතින් ඔෆ්ලයින් තියෙන එච්චරම හොඳ නෑ. හරි යෝ දිනුම් කණුවේදීම දින්න බොයිස්. ඉතින් අයි පට්ට නෑ. ෆස්ට් ප්ලේස් කියන්නේ පට්ටම සතුටුයි බොයිස්. ඉතින් දිනුම් කණුව ළඟදිම තමයි දින්නේ බොයිස්. ඉතින් ඉබ්බගේ හාගේ තරඟ වගේ. නේ කොහෙද බොයිස් දැන් අයින් වෙන්න මෙතනින් කන්ටිනියු දෙමු ෆ්‍රෙන්ඩ්ස් අපි. ඉතින් තව ඉවෙන්ට් එකක් තිබ්බත් අපි යමු බොයිස්. ෆ්‍රෙන්ඩ්ස් අපි තව ඉවෙන්ට් එකකට යමු. ෂෝ ඉවෙන්ට්. දැන් තව ඉවෙන්ට් එකක් අපි ඉවෙන්ට් එකකට යමු බොයිස් ආයිත්. ආයි මට බලන්න ඕන බොයිස්. කොහොමද ඉවෙන්ට් එක කියලා එක. නෝ ෆ්‍රෙන්ඩ්ස් ඒකමද? කමක් නෑ ඒකම හරි කමක් නෑ බොයිස්. ඉතින් මේ පාර කොහොම හරි පළවෙනි ස්ථානෙන්ම යනවා බොයිස්. එකෙන්ම යනවා. සෙකන්ඩ් තර්ඩ් සෙකන්ඩ්. ඔන්න ෆ්‍රෙන්ඩ්ස් මම තර්ඩ් වුණා. ඉස් තර්ඩ් ප්ලේස් එක. දැන් ෆ්‍රෙන්ඩ්ස් මම ෆස්ට් ප්ලේස් එක වුණා. හරි. නෝ ෆ්‍රෙන්ඩ්ස් කඩාගෙන යනවා. කඩාගෙන යනවා බොයිස්. ඉතින් කඩාගෙන කඩාගෙන බිඳගෙන යනවා. ඉතින් අපි යමු කොහොම හරි ඉක්මනට. නැත්තම් ඉතින් අපිට දිනන්න වෙන්නේ නෑ බොයිස්. අවුට් වුණත් කමක් නෑ කියලා මට පෙන්වන්න දෙයක් තියෙනවා ෆ්‍රෙන්ඩ්ස්. කමක් නෑ කොහොම හරි අවුට් වුණත් කමක් නෑ. ඌ කොහොමද ෆ්‍රෙන්ඩ්ස් කැපිලා ඉතින්. අයි පට්ටම ගේම් එක තමයි ෆ්‍රෙන්ඩ්ස් මේක. රියලිස්ටික්. අඩෝ පට්ට ගේම් එක ෆ්‍රෙන්ඩ්ස්. පට්ට පට්ට සුපිරි.. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරලා ගහලා බලන්න. මේක නම තමයි ෆ්‍රෙන්ඩ්ස් Horizon Driving Simulator. මේක MB 117ක් වගේ තමයි මට මතක, 117ක් වගේ වුණා ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මම මේ පාර තර්ඩ් ප්ලේස් බොයිස්. ඔයාලට පෙන්වන්න ගිහිල්ලා තමයි ෆ්‍රෙන්ඩ්ස්. වෙනත් අවුලක් නෑ ඉතින්. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඕක තමයි ෆ්‍රෙන්ඩ්ස් අද මම ගෙන ගේම් ප්ලේ එක. හොඳයි නම් ෆ්‍රෙන්ඩ්ස් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. අපි එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහිල්ලා නම් ෆ්‍රෙන්ඩ්ස්, ගුඩ් බයි.